ආයිබෝවන් මම මුලින්ම ඔයගොල්ලන්ට අද මාළු වියන්න ඉස්සරින් මාළු හොදන්නේ කොහොමද කියලා දැනගන්න පිණිස කියා දෙනවා. ගොඩාක් දුවලා පුතලා අහනවා මේ පිළිගතිය නැතුව කොහොමද මාළු හොදන්නේ කියා. ඒ නිසා අද ඔයාලට මම කියලා දෙන්නම්. පළමුව මාළු ටිකට කහකුරු මේසෙ හැන්දක් දාන්න. ඊට පස්සේ ලුණු කැට මේසෙ හැන්දි දෙකක් දෙයි බෑයක්. හොඳට මිරිකා කලවම් කර මිනිත්තු 15ක් හොඳට මිශ්‍ර කර මිනිත්තු 15ක් පසකින් තබන්න. ඊට පසු නැවත මාළු ටික අරගෙන 3 වරක් පමණ හොඳට ගලා යන වතුරෙන් හොදන්න. අර දෙහිස්මත් දමා 3 වරක් පමණ හොඳට ගලා යන වතුරෙන් සෝදා පසකින් තබන්න. දැන් අපි බලමු කරිය හදාගන්නේ කොහොමද කියලා. ලා රස්නේ වතුරට නෙල්ලි ගෙඩියක් සයිස් ඒ කියන්නේ ග්‍රෑම් 25ක් පමණ සියඹලා ගුලියක්ගෙන ලා රස්න කෝප්ප භාගයකට වතුරට දිය කරගන්න. දිය කරගෙන සෝදාගත් මාළු එකට මේ සියඹර ටික වක් කරන්න. එයටම ලුණු ඔබ කැමති ගානට ලුණු දමන්න. එයටම කහකුඩු හැඳි භාගයක් මිරිස් කුඩු රෝස් කරගත් මිරිස් කුඩු මේස හැන්දක් තුනපා කුඩු මේස හැන්දක් දමා හොඳට මිශ්‍ර කරන්න. එයත් කලවම් කර පසකින් තබන්න. දැන් මාළු කරිය ටෙම්පරාදුව සඳහා ලොකු ලුණු ගෙඩියකින් භාගයක් සුදු ලුණු බික් 7-8ක් රම්ප කරපිංච අමුමිරිස් කරල් 3ක් තබාගෙන තෙල් භාජනය හට්ටිය ලිප තබා තෙල් මේස හැඳි 3ක් පමණ දමා එයට අබ තේ හැඳි භාගයක් උළුහාල් තේ හැඳි භාගයක් මාදුරු තේ හැඳි කාලක් දමා අබ පුපුරන විට ලුණු සුදු ලුණු ඉහත කී මිශ්‍රණ සියල්ල දමන්න. සුදු ලුණු අවුමිරිස් රම්ප කරපිංච මේ සියල්ල දමන්න. මේ ලා දුඹුරු පාට වන තෙක් බැදෙන්න හරින්න. ටෙම්පරාදු බැදීගෙන එන විට මෙයට සාදාගත් මාළු මිශ්‍රණය දමන්න. තමා වසා තබන්න මිනිත්තු 10ක් පමණ. ඒ මාළු මිශ්‍රණය දමා නැවත ටිකක් කෝප්ප කාලක් පමණ වතුර එය හට්ටියට දමා කලවම් කර ඒ කරියටම දමන්න. නැවත කලවම් කරන්න. කලවම් කර වසා තබන්න. ලුණු බලා
මූඩියෙන් වසා තබන්න. මිනිත්තු 10ක් පමණ. ලිප අඩු කරන්න. ගින්දර අඩු කරන්න. නැවත පියන ඇර බලා මිශ්‍රණය තව ටිකක් මිනිත්තු 5ක් 10ක් පමණ හින්දෙන්න අරින්න. නැවත මිනිත්තු 5ක් 10ක් පමණ මූඩියෙන් වසා හින්දෙන්න අරින්න. ඊට පසු කරියේ ලුණු රස අනුව බලා ඔබ කැමති ගානට දමා ලිපෙන් බා ගන්න. මම ඔයගලන්ට අද රසවත් අමු මිරිස් පොල් සම්බෝලයක් හදන්නේ කොහොමද කියලා කියා දෙන්නයි යන්නේ. මේට අවශ්‍ය ද්‍රව්‍ය බෑයක ලුණු බෑයක් බී ලුණු බෑයක් හෝ රතු ලුණු ගෙඩි 3ක් වුණත් අපිට පාවිච්චි කරන්න පුළුවන්. මේට අමු මිරිස් කරල් 5ක් ගන්න. දැවිල්ල කැමති නම් වැඩියෙන් තව එකක් දමා ගන්න පුළුවන්. නමුත් මේකට තද ලොකු මිරිස් ගන්න එපා. පොඩි මිරිස් ලා කොළ පාට අමු මිරිස් ගන්න. කරපිංච ඉති 5ක් පමණ හූරා ගන්න. ඒකට උඹල කඩ මේ සැන්දක් පමණ ගන්න. පළමුව අමු මිරිස් ලූණු කරපිංච උඹල කඩ මේ සියල්ල ගලකින් කොටා ගන්න. එහෙම නැත්නම් ඇඹරුණාට පස්සේ ඒ පොල් ටික දමා ඒකත් අඹරාගෙන පිඟා භාජනයකට දමා ලුණු සහ දෙයි ඇඹුල් දමා කලවම් කර රස බලන්න. ඔයගලන්ට පුළුවන් මික්සි එක දාලා අඹරා ගන්න. අපි හදමු මිශ්‍ර පොල් රොටියක් හදන්නේ කොහොමද කියලා. දැන් ඔයගොල්ලෝ ගන්න පාන් පිටි කෝප්පයක් 350ක් පමණ පාන් පිටි කෝප්ප භාගය ඒ කෝප්පෙන් භාගයකට ගාගත් පොල් බී ලුණු ගෙඩියක් කරපිංච ඉති 2ක් අමු මිරිස් කරලක් මේ සියල්ල පොඩියට කපා ගන්න. කපාගෙන රොටි මිශ්‍රණයට දමන්න. ලුණුත් දමන්න. ඔබ කැමති අනුව ලුණු දමා ගන්න. සියල්ල අතින් මිශ්‍ර කරගන්න. ලුණුත් දමා රස්න වතුරේ උණු වතුර ටික ටික දමා කලවම් කරන්න. මෝලිය අනා ගන්න. අතට ඇලෙන ගතියක් දැනෙනවා නම් පොට්ටක් තෙල් ටිකක් අතේ දමා එය අනා ගන්න. දැන් පොඩි පොඩි බෝල සාදා රොටි පුලුසන තැටියේ පුලුසා ගන්න.
ලිප අඩු කර පුලුසා ගන්න නැත්තම් මැද අමු වී උඩ කර වෙන්න පුළුවන්. මද ගින්නේ මද රස්නෙන් පුලුසා ගන්න. මෙතෙක් කියලා නරඹපු ඔබ සැමට ස්තුතියි. සුබ දවසක්. දැන් සාදාගත් මේ රොටියත් තලපත් මාළු කරිය සහ අමුමිරිස් පොල් සම්බෝලය මේ ආහාර වේල උදේ වරුවකට හෝ රාත්‍රී වේලකට ඔබට රස විඳිය හැක. ඔබ රස විඳා මට කියන්න.